මේ ඩොලරය දිගු කාලයක් දැන් අපි රුපියල් 300 සීමාවේ ආරක්ෂා කරගන්න සමත් වෙලා තිබෙනවා. මතකද කාලයක් 400ට කිට්ටු වෙන්න ඩොලරය ගියා. ඩොලරයට සාපේක්ෂව 380ක පැවති රුපියලේ අගය රුපියල් 300ක් දක්වා පහත හෙළමින් ශක්තිමත් ස්ථාවර අගයකට ගෙන ඒමට මට හැකි වුණා. බැංකු කුලී අනුපාතික ඔබට මතක ඇති. ඔබ බැංකුවේ ණයක් අරන් තිබුණා නම්, ඔබ බැංකුවේ යමක් උගස් කරලා තිබුණා නම් පොලි අනුපාතික 33ට 40ට ගියා. අද බැංකු පොලි අනුපාතික 10ට වඩා යටින් තියාගෙන ඉන්නවා. 30කට වඩා ඉහළ නැග තිබුණු බැංකු පොලිය 9ක් පමණ දක්වා පහළ වැටීම සුභාරංචියක්ද අසුභාරංචියක්ද? ඒ වගේම උද්දමනය අව තත්ත්වයක අපි පවත්වාගෙන යන්නට සමත් වී තිබෙනවා. ආර්ථික ස්ථාවරභාවය පිළිබඳ සංඥාවක්. මම රට භාර ගන්නා අවස්ථාවේදී 70ක් පැවති උද්දමනය 0.5ක් දක්වා අඩු කිරීමට මට හැකියාවක් ලැබුණා. කොටස් වෙළඳ පොළ වේගයෙන් වර්ධනය වෙමින් තිබෙනවා. ඒ කියන්නේ ආයෝජකයන් කොටස් වෙළඳ පොළ ආයෝජනය කිරීම සඳහා පෙළඹවීමක් තියෙනවා. ඒ කියන්නේ ආර්ථික ස්ථාවරභාවය පිළිබඳව සංඥාවක්. එක දිගටම කාර්තු 6ක් හැකිලෙමින් තිබුණ අපේ ආර්ථිකය යළි වර්ධනය වෙන්න පටන් ගැනීම සුභාරංචියක්ද අසුභාරංචියක්ද? ණය ප්‍රතිවගත කරා, ණය නොගෙවා සිටියාට පස්සේ ණය ප්‍රතිවගත කර ගැනීමෙන් පසුව ඩොලර් මිලියන 500කට වඩා වැඩි ප්‍රමාණයක් අපි ආපහු ගෙව්වා. ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ශ්‍රී ලංකාව සමග සිය ණය පහසුකම් එකඟතාවය අනුමත කළා. ශ්‍රී ලංකාවට ඒ ණය ප්‍රතිවගත කිරීමේ ශක්තියක් තියෙන බවට සහතික කරලා තියෙන්නේ. ඒ නිසා සාමාන්‍ය ගනුදෙනු ආරම්භ කරන්නට පුළුවන්. අවුරුදු 5කට 6කට වඩා වැඩි කාලයක් වාහන ගෙන්නන්න නැතුව තහනම් කරලා තිබුණා. අපි ක්‍රමානුකූලව වාහන වෙළඳපොළ විවෘත කරමින් තිබෙනවා. ආර්ථික ස්ථාවරභාවය පිළිබඳව සංඥාවක්. වාහන ආනයනය කිරීමේ තහනම ඉවත් කරලා තියෙනවා. අපේ විදේශ විනිමය සංචිතයේ මුදල් තියෙනවා. ගිය අවුරුද්දේ මුදල් තිබුණ නෑ. මේ අවුරුද්දේ මුදල් තියෙනවා. ඒ නිසා අපිට පුළුවන් ඒවා ආනයනය කරන්න ඉඩ දෙන්න. ආර්ථික සැකයක් ඇති කරලා, ආර්ථික අවිශ්වාසයක් ඇති කරලා ඉස්සරහට යන්න බෑ. අපි ඉතාම ශක්තිමත් ලෙස ආර්ථික ස්ථාවරභාවය අපි නිර්මාණය කරලා තියෙනවා. එසේම ඍණ 7.3ක් පැවති ආර්ථික වර්ධනය ධන.